මම අනුහස්. ඇස් දෙක පෙයාගෙනත් පාඩම් කරන්න උගන්වන ලංකාවේ අංක 1 YouTube short note වැඩසටහනට ඔබ අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අදම ඔයාලත් එක්ක කතා කරන්න හදන්න යන්නේ 8 ශ්‍රේණියේ විද්‍යාව 4 වෙනි පාඩම වන පදාර්ථයේ ගුණ කියන පාඩමයි. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව අපේ පාඩමට යමු. පදාර්ථය යනු මොනවාද? ජලය, බෝතලය, මේසය, පැන්සල, බෝලය, පුටුව වැනි දෑ අවකාශයේ ඉඩක් ගන්නා අතර ස්කන්ධයක්ද ඇත. එවැනි දෑ පදාර්ථ ලෙස හඳුන්වනු ලැබේ. ශක්තිය යනු මොනවාද? ආලෝකය, ශබ්දය, විදුලිය හා තාපයට ස්කන්ධයක් නොමැත. අවකාශයේ ඉඩක් නොගනී. ඒවා ශක්ති ලෙස දැක්විය හැකිය. ක්‍රිස්තු පූර්ව 460 සිට 370 දක්වා කාලයේ ජීවත් වූ ග්‍රීක දාර්ශනිකයෙකු වූ ඩිමොක්‍රේටස් පදාර්ථ සම්බන්ධව ඉදිරිපත් කළ මතය කුමක්ද? පදාර්ථය ඉතා කුඩා අංශ වලින් සකස් වී තිබේ. ක්‍රිස්තු පූර්ව 334ත් 270ත් අතර කාලයේ ජීවත් වූ දාර්ශනිකයෙකු වූ ඇරිස්ටෝටල්ගේ පදාර්ථ සම්බන්ධව ඉදිරිපත් කළ මතය කුමක්ද? පදාර්ථය අංශ වලින් සකස් වී නොමැති බවයි. පසුව එම මත දෙක සම්බන්ධව ග්‍රීසියේ ඇතැන්ස් නුවරදී පදාර්ථයේ ස්වභාවය පිළිබඳ ප්‍රසිද්ධ විවාදයක් පැවතුණි. එම විවාදයේ අතුරුඵලය මොනවාද? පදාර්ථය කුඩා අංශු වලින් සකස් වී තිබෙන බවට එම විවාදයෙන් තීරණය වුණේ. පසුව නූතන විද්‍යාඥයන් විසින් පදාර්ථය අංශු වලින් සෑදී ඇති බවට පර්යේෂණ වලින් තහවුරු කරන ලදී. අංශුමය ස්වභාවය ලෙස හැඳින්වෙන්නේ කුමක්ද? පදාර්ථ අංශු වලින් සකස් වී තිබීම හා ඒවා අතර අවකාශ පැවතීමත් පදාර්ථයේ අංශුමය ස්වභාවය ලෙස හැඳින්වේ. භෞතික ස්වභාවය අනුව පදාර්ථය වෙන් කළ හැකි කොටස් මොනවාද? ඝන, ද්‍රව, වායු. රටහුණු කැබැල්ලකට පොටෑසියම් පොමැංගනේට් දාවණය මත රටහුණු කැබැල්ලක් තැබූ විට රටහුණු කැබැල්ල තුලින් ඉහළට වර්ණකය ගමන් කරනු නිරීක්ෂණය කළ හැකි වේ. මෙයට හේතුව කුමක්ද? එසේ තීන්තවලට රටහුණු කැබැල්ල හරහා ඉහළට ගමන් කිරීමට හැකියාව ලැබුණේ රටහුණු කැබැල්ල තුල සන්නත බවක් නොමැති නිසාය. රන් භාණ්ඩවලට රසදිය එක් වූ විට සිදුවන්නේ කුමක්ද? රත්තරන් අසන්නත බැවින් රසදිය අංශු රන් අංශු අතරට ගමන් කිරීමයි. මේ නිසා රන් භාණ්ඩ රසදිය සමග ගැටීමේදී රන් භාණ්ඩවලට හානි සිදුවේ. ජලය සහිත බීකරයකට දැමූ කොන්ඩිස් කැටයක වර්ණය ක්‍රමෙන් ජලය තුළ පැතිරී යා නිරීක්ෂණය කළ හැකිය. එසේ සිදුවන්නේ කෙසේද? එසේ වන්නේ දම් පාට කොන්ඩිස් අංශු ජල අංශු අතරට ගමන් කිරීම නිසාය. ජලයට තීන්ත බිඳුවක් එකතු කළ විට තීන්ත අංශු ජල අංශු අතරට ගමන් කිරීම නිසා ක්‍රමයෙන් ජල බඳුන වර්ණවත් වේ. වායු සාරාවට දුබුරු පැහැති නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව පුරවා වාතය සහිත වායු සාරාවන් ඒ මත යටිකුරු කර විට නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව වාතය සමග මිශ්‍ර වීම නිරීක්ෂණය කළ හැකිය. එසේ සිදුවන්නේ කෙසේද? මෙසේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායු අංශු ගමන් කිරීමට හේතුව වාත අංශු අතර අවකාශ තිබීමය. ඝන ද්‍රව්‍යවල ඇති විශේෂ ලක්ෂණ මොනවාද? අංශු ක්‍රමවත් රටාවකට ඇසිරී ඇත. අංශු තදින් එකිනෙකට බැඳී ඇත. අංශු එකිනෙකාට සාපේක්ෂව චලනය නොවේ. එහෙත් පිහිටි ස්ථානවලම කම්පණය වේ. අංශු අතර ඉඩ ප්‍රමාණය අල්පය. ද්‍රව ද්‍රව්‍යවල ඇති විශේෂ ලක්ෂණ මොනවාද? අංශු ඇසිරීමේදී ක්‍රමවත් රටාවක් නොපෙන්වයි. අංශු ළඟින් පිහිටියද ඝනයක තරම් බැඳීම ප්‍රබල නැත. අංශු වලට ද්‍රව්‍ය තුල චලනය විය හැකිය. අංශු අතර ඉඩ ප්‍රමාණය අඩුය. වායු ද්‍රව්‍යවල ඇති විශේෂ ලක්ෂණ මොනවාද? අංශු ඇසිරීම අක්‍රමවත්ය. අංශු අතර බැඳීම් ඉතාමත් දුර්වලය. අංශු නිදහස් චලන දක්වයි. අංශු අතර විශාල ඉඩ ප්‍රමාණයක් ඇත. පදාර්ථවල ලක්ෂණ.
අපි මේ වගුවෙන් විවිධ පදාර්ථවල ලක්ෂණ ගැන කතා කරමු. අපි හැඩය කියන ලක්ෂණය ගත්තොත් ඝන ද්‍රව්‍යවල නිශ්චිත හැඩයක් ඇත. ද්‍රව ද්‍රව්‍යවල නිශ්චිත හැඩයක් නැත. වායුවලත් නිශ්චිත හැඩයක් නැත. පරිමාව ගත්තොත් ඝන ද්‍රව්‍යවල නිශ්චිත පරිමාවක් ඇත. ද්‍රවවල නිශ්චිත පරිමාවක් ඇත. වායුවල නිශ්චිත පරිමාවක් නැත. සම්පීඩනතාවය ගැන බැලුවොත් ඝන ද්‍රව්‍යවල පහසෙන් සම්පීඩනය ලක් කළ නොහැකිය. ද්‍රවවල පහසෙන් සම්පීඩනය ලක් කළ නොහැකිය. එහෙත් වායුවල පහසෙන් සම්පීඩනය ලක් කළ හැකිය. ඝනත්වය ගත්තොත් ඝන ද්‍රව්‍යවල ඉහළ ඝනත්වයක් ඇත. ද්‍රවවලත් ඉහළ ඝනත්වයක් තියෙනවා. ඒ වුණාට වායුවල ඝනත්වය අඩුයි. ඝනයකට නිශ්චිත හැඩයක් ලැබී ඇත්තේ කෙසේද? ඝනයකට නිශ්චිත හැඩයක් ලැබී ඇත්තේ ඒ සෑදී ඇති අංශු ක්‍රමානුකූල රටාවකට ඇසිරි එකිනෙකට තදින් බැඳී තිබීම නිසාය. ද්‍රව හා වායු වලට ස්ථිර හැඩයක් ලැබී නැත්තේ අංශු ප්‍රමාණ තදින් බැඳී නොමැති නිසාය. ඝන ද්‍රව හා වායු පදාර්ථවල ගුණ අනුව ඒවා විවිධ කටයුතු සඳහා භාවිතා වේ. එලෙස භාවිතා වන අවස්ථා කිහිපයක් සඳහා නිදසුන් සපයන්න. අපි ගත්තොත් ඝන ද්‍රව්‍ය යන්ත්‍ර කොටස්, වාහනවල කොටස්, ගොඩනැගිලි ද්‍රව්‍ය සහ ආයුධ වලට යොදා ගන්නවා. ඒ වගේම ද්‍රව රසදිය උෂ්ණත්ව මානවලට, ද්‍රාවජයක් වලට ප්‍රවාහන මාධ්‍යයක් ලෙසත් යොදා ගන්නවා. වායු වාහනවල ටයර්, පීඩන උදුන්, හයිඩ්‍රජන් බැලුන හා ද්‍රව පෙට්‍රෝලියම් වායු සිලින්ඩර ඒ කියන්නේ LP ගෑස් පිරවීම සඳහා යොදා ගන්නවා. සංශුද්ධ ද්‍රව්‍ය යනු මොනවාද? එක් සංඝටකයක් පමණක් අඩංගු වන පදාර්ථ. සංශුද්ධ නොවන ද්‍රව්‍ය යනු මොනවාද? සංඝටක දෙකක් හෝ වැඩි ගණනක් අඩංගු වන පදාර්ථ. සංශුද්ධ ද්‍රව්‍යවල ස්වභාවය පදනම් කරගෙන ඒවා තවදුරටත් බෙදිය හැකි කොටස් දෙක මොනවාද? මූලද්‍රව්‍ය හා සංයෝග. මූලද්‍රව්‍ය යනු මොනවාද? භෞතික හෝ රසායනික ක්‍රම මගින් තවදුරටත් වෙනස් ගුණ ඇති ද්‍රව්‍ය වලට බෙදිය නොහැකි වූ නිශ්චිත ගුණ දරන සංශුද්ධ ද්‍රව්‍ය මූලද්‍රව්‍ය ලෙස හැඳින්වේ. සංයෝග යනු මොනවාද? මූලද්‍රව්‍ය දෙකක් හෝ වැඩි ගාණක් නිශ්චිත අනුපාතයකට රසායනිකව සංයෝජනය වී ඇති සමජාතීය සංශුද්ධ ද්‍රව්‍ය සංයෝග වේ. මූලද්‍රව්‍ය රසායනික වූ සංයෝජනය වීමේ සංයෝග සෑදීම් පිළිබඳ නිදසුන් දක්වන්න. අයන් යකඩ කුඩු කළු පැහැයට හුරු අලු පැහැති ඝන ද්‍රව්‍යකි. සල්ෆර් කුඩු කහ පැහැති ඝන ද්‍රව්‍යකි. මෙම දෙවර්ගයේ මිශ්‍ර කර ඒවා ද්‍රව වෙනතෙක් රත් කර හෝ සිසිල් වීමට තැබූ කළු පැහැති ඝන ද්‍රව්‍යයක් සෑදේ. අවසානයේදී සෑදුණු ද්‍රාවණය භාවිත කළ ද්‍රව්‍ය වලට වඩා වෙනස් සංයෝග වලින් යුක්ත බව නිරීක්ෂණය කළ හැකිය. අයන් මූලද්‍රව්‍ය හා සල්ෆර් මූලද්‍රව්‍ය රසායනිකව සංයෝජනය වී අයන් සල්ෆයිඩ් නම් කළු පැහැති සංයෝගයේ සෑදී ඇති බව ඔබට පැහැදිලි වනු ඇත. අප එදිනෙදා ජීවිතයේ භාවිතා කරන සංයෝග කිහිපයක් නම් කරන්න. කොපර් සල්ෆේට්, සෝඩියම් ක්ලෝරයිඩ්, ග්ලූකෝස්, කාබන් ඩයොක්සයිඩ් පිරවූ ගිනි නිවනයක්, කැල්සියම්, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. පාත සඳහන් සංයෝගවල අඩංගු මූලද්‍රව්‍ය මොනවාද? කොපර් සල්ෆේට් වල කොපර්, සල්ෆර් සහ ඔක්සිජන් අඩංගු වෙනවා. සෝඩියම් ක්ලෝරයිඩ් වල සෝඩියම් සහ ක්ලෝරින් අඩංගු වෙනවා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල සෝඩියම්, හයිඩ්‍රජන් හා ඔක්සිජන් අඩංගු වෙනවා. කැල්සියම් කාබනේට් වල කැල්සියම්, කාබන් සහ ඔක්සිජන් අඩංගු වෙනවා. කාබන් ඩයොක්සයිඩ් වල කාබන් සහ ඔක්සිජන් අඩංගු වෙනවා. ජලය හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අඩංගු වෙනවා. හරි යාළුවනේ. ඉතින් අපිට වෙලාව හරි නිසා මං අදට සමුගන්නවා. බය වෙන්න එපා. මේ වීඩියෝ එකේ ඊළඟ කොටස මං තාත් වීඩියෝකින් දානවා. එහෙනම් නැවතත් මේ වගේ වීඩියෝකින් හමු වෙමු.